ලංකාවේ බයික් ලෝලින්ගේ සදාකාලික හීනයක්. ඉන්ලයින් 4 එන්ජින් වල රජෙක්. එහෙමත් නැත්නම් ජපන් ඉංජිනේරු ශිල්පයේ විශිෂ්ටතම නිර්මාණයක් ගැනයි අද අපි කතා කරන්නේ. මේ Honda CB400 Super 4 එක. 1992 වසරේ ඉඳන් අද වෙනකම් ලෝකයේ වගේම ලංකාවේ ජනප්‍රියම 400cc bike එක තමයි මේක. මේකේ තියෙන රවුම් ලයිට් එකයි ක්ලාසික් පෙනුමයි නිසා අවුරුදු 30ක් ගියත් මේ ලුක් එක පරණ වෙන්නේ නැහැ. Project Big One කියන කොන්සෙප්ට් එක යටතේ හදපු මේ බයික් එකේ පෙනුමට ඕනම කෙනෙක් ආදරේ කරනවා. මේ බයික් එකේ තියෙන වටිනාම දේ තමයි මේකේ එන්ජින් එක. මේකේ තියෙන්නේ වතුරෙන් සිසිල් වෙන සිලින්ඩර හතරක එන්ජිමක්. 1999න් පස්සේ ආපු මොඩල් වලට Honda එයාලගේ සුපිරි VTEC තාක්ෂණය ඇතුළත් කළා. RPM 6750 පනිනකොට එන්ජිමේ වැල්ව් දෙකක් වෙනුවට හතරම වැඩ කරන්න ගන්නවා. අන්න ඒ වෙලාවට එන සද්දෙයි දැනෙන පවර් එකයි විස්තර කරන්න වචන නැහැ. CB400 එකක් පදිනවා කියන්නේ පුදුම සුව පහසුවක්. ලොං රයිඩ් එකක් ගියත් කොන්දේ අමාරුවක් එන්නේ නැහැ. 53 bhp වගේ පවර් එකක් තියෙන නිසා ඕනම වෙලාවක බය නැතුව ඕවර්ටේක් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන විශ්වාසවන්තකම නිසා නිසි වෙලාවට සර්විස් කරනවා නම් ඕනම කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න හොඳ කන්ඩිෂන් CB400 එකක් හොයාගන්න එක දැන් ලේසි නැහැ. ඒ වගේම මේකේ අමතර කොටස් ටිකක් මිල අධිකයි. ඔබත් නියම ඉන්ලයින් 4 අත්දැකීමක් හොයන කෙනෙක් නම් CB400 එකක් කියන්නේ ආයෙත් දෙපාරක් හිතන්න දෙයක් නැති සුපිරිම බයික් එකක්. ඔයා කැමති CB400 එකටද නැත්නම් මේකේ ලොකු අයියා CB1300 එකටද? කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරලා ෆලෝ කරන් යන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු.